මට. ඔන්න හැමෝටම උදව් කරගෙන රාජෙක් වගේ ජීවත් වෙන්න කැමති ඔයාට තමයි මේ වීඩියෝ එක. මට හුඩු. ඉතින් මේ වැඩේ හරියටම කරන්නේ කොහොමද කියලා බලන්න කලින් අදත් මම ඔයාට මුලින්ම පෙන්නන්නම් මේ වැඩේ කරන්න මගෙන් උදව් අරගෙන ජීවිතේ වෙනස් කරගත්ත නංගි කෙනෙක් මට ස්තුති කරලා එවලා තියෙන මැසේජ් එකක්. මම ගෙයක් හදන්න තමා ආධාර මුදලක් ඉල්ලලා තිබ්බේ. මට ඒ ආධාර මුදල ලබා දීම ගැන මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මම අනිවාර්යෙන් මගේ ජීවිතය මේ ආධාර මුදලින් සාර්ථක කරගන්නවා. සක්කරයා YouTube channel එකට මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මට මේ ආධාර මුදල ලබා ගැනීමට උදව් කිරීම ගැන. ඉතින් ඔය විදිහට තමයි මේ නංගි උදව් ගත්තේ. හැබැයි මතක තියාගන්න මේ නංගිට මේ විදිහට උදව් ලැබුණේ ක්‍රවුඩ් ෆන්ඩින් වෙබ්සයිට් එකකින්. ඉතින් මට ගොඩක් සතුටුයි ඕගොල්ලෝ මේ විදිහට ජීවිත වෙනස් කරගත්ත කියලා මට එවන මැසේජස් දැක්කහම. ඉතින් ඔයාටත් පේඩ් මෙම්බර් කෙනෙක් විදිහට මාව පෞද්ගලිකව සම්බන්ධ කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ Google search engine එකට ඇවිල්ලා සක්කරයා Patreon කියලා සර්ච් කරන එක. දැන් මේ උඩින්ම ඇවිල්ලා තියෙන Patreon link එක උඩ ප්‍රෙස් කරලා මගේ සක්කරයා Patreon page එකට ඇවිල්ලා join button එක උඩ ප්‍රෙස් කරලා continue with Google button එක උඩ ප්‍රෙස් කරලා ඔයා කැමති Google account එකකින් ලොග් වෙලා මේ විදිහට කාඩ් ඩීටේල්ස් ටික දීලා ජොයින් වෙන්න පුළුවන්. මේ අවස්ථාව තියෙන්නේ සීමිත පිරිසකට විතරක් නිසා ඔයත් ජොයින් වෙලා බලන්න. ඉතින් ඔයාට මේ විදිහට ජොයින් වෙන්න තේරෙන්නේ නැත්තම් කිසිම දෙයකට බය වෙන්න එපා. දැන් ඔයාටත් මේ පේන WhatsApp අංකයට ඔයාගේ ෆෝන් එකෙන් මැසේජ් එකක් දාලා සක්කරයා Patreon සාමාජිකත්වය ඔයාගේ ගෙදරටම ගෙන්නගෙන මාව පෞද්ගලිකව සම්බන්ධ කරගන්න පුළුවන්. මේ අවස්ථාව තියෙන්නේ සීමිත පිරිසකට විතරක් නිසා දැම්ම මැසේජ් එකක් දාලා බලන්න. ඉතින් ඔයා හරියටම ජොයින් වුණා නම් දැන් අපි බලමු කොහොමද අද අපි බලන්න යන වෙබ්සයිට් එකෙන් වැඩේ පටන් ගන්නෙ කියලා. දැන් අපිට මුලින්ම කරන්න තියෙන්නේ Google search engine එකට ඇවිල්ලා angelink.com කියලා සර්ච් කරන එක. දැන් අපි මේ උඩින්ම ඇවිල්ලා තියෙන angelink.com website එකේ ලින්ක් එක උඩ ප්‍රෙස් කරමු. ඔන්න ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් අද අපි අපේ ප්‍රශ්න ගැන හරියටම විස්තර කරලා මෙතන ඉන්න හිත හොඳ මිනිස්සුන්ගෙන් උදව් ඉල්ලගන්න පුළුවන් වෙබ්සයිට් එක. දැන් අපි බලමු කොහොමද මේ වෙබ්සයිට් එකෙන් හරියටම උදව් ඉල්ලන්නේ කියලා. හැබැයි ඔයාට උදව් ලැබෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ ඔයා මේක කරන විදිය අනුවයි. අන්න ඒක නිසා මතක ඇතුව තප්පරෙන් තප්පරේ මේ වීඩියෝ එක හරියටම බලලා මම කියලා දෙන විදිහටම මේ වැඩේ කරන්න. මතක තියාගන්න මේක ඔයාට දෙවියෝ දුන්න අවස්ථාවක්. මේ විදිහට සල්ලි හොයන්න හැමෝටම බෑ. අන්න ඒක නිසා ඒක හොඳට මතක තියාගෙන මම කියලා දෙන විදිහටම මේ වැඩේ කරන්න. ඉතින් සක්කරයා channel එකේ කලින් දාලා තිබ්බ වීඩියෝස් වලින් ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන් කලින් මම දාලා තියෙන වීඩියෝස් ටික ඔක්කොම බලලා තමන්ගේ ජීවිතේ වෙනස් කරගත්ත කට්ටිය මට ස්තුති කරලා එවලා තිබුණ හැටි. අන්න ඒක නිසා මේ channel එකේ දාලා තියෙන හැම වීඩියෝ එකක්ම හරියටම බලන්න. ඒ වගේම මාව සම්බන්ධ කරගන්න ඔයාට කරන්න තියෙන්නේ සක්කරයා channel එකට subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙහායින් මේ විදිහට කමෙන්ට් එකක් දාන එක විතරයි. ඒ වගේම ගේම් ගහලා සල්ලි හොයන විදියත් මේ වීඩියෝ එකෙන් පෙන්නන නිසා මම කියන දේ ඔලුවට දාගෙන මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම හරියටම බලන්න. ඔන්න දැන් අපි බලමු කොහොමද අපි මේ වෙබ්සයිට් එකෙන් ඩොනේෂන් රික්වෙස්ට් එකක් දාලා උදව් ඉල්ලන්නේ කියලා. ඉතින් මේ විදියට උදව් ඉල්ලන්න කලින් අපි මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් හදාගෙන ඉන්න ඕනි. ඒකට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ වෙබ්සයිට් එකේ දකුණු පැත්තේ උඩ තියෙන සයින් ඉන් බටන් එක උඩ ප්‍රෙස් කරන එක. ඊළඟට මේ එන පේජ් එකේ පල්ලෙහාට ගියාම හම්බ වෙන සයින් අප් කියන තැන ප්‍රෙස් කරමු. දැන් ඔයාට මේ වගේ රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට කරන්න තියෙන්නේ අපේ විස්තර ටික හරියටම දෙන එක. ඔයාට මේ වැඩේ කිසිම ප්‍රශ්නයක් නැතුව ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙන්න මෙතනදී අහලා තියෙන තොරතුරු මොනවාද කියලා මම සිංහලෙන්ම මේ විදිහට පෙන්නලා දීලා තියෙනවා. දැන් මේ විස්තර ටික හරියටම දීලා අපි මේ පල්ලෙහා තියෙන sign up button එක උඩ ප්‍රෙස් කරමු. ඔන්න ඉතින් ඔයා මතක තියාගන්න ඕන තවත් දෙයක් තමයි මෙතනට අපි හරියටම විස්තර ටික දුන්නේ නැත්නම් අපේ ඇකවුන්ට් එක හැදෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට්ස් හදනකොට මේගොල්ලෝ ලොකු ට්‍රස්ට් ඇන්ඩ් සේෆ්ටි ප්‍රොසෙස් එකක් අනුගමනය කරනවා. ඒක නිසා හරියටම ඔයාගේ විස්තර ටික දීලා ඇකවුන්ට් එක හදන්න මතක තියාගන්න. දැන් අපි බලමු කොහොමද මේ වෙබ්සයිට් එකෙන් හරියටම උදව්වක් ගන්න උත්සාහ කරන්නේ කියලා. ඒකට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ වම් පැත්තේ යට තියෙන Start a Fundraiser කියන බටන් එක උඩ ප්‍රෙස් කරන එක. ඔන්න දැන් ඔයාට බලාගන්න පුළුවන් අද අපි හිත හොඳ කට්ටියගෙන් උදව් ඉල්ලන අපේ ආධාර අයදුම් පත්‍රය. දැන් අපිට කරන්න තියෙන්නේ ඔයාගේ ප්‍රශ්නේ ගැන හරියටම ඉංග්‍රීසි වලින් විස්තර දීලා මේ අයදුම් පත්‍රය පුරවගන්න එක. ඔන්න දැන් අපි මේ ෆෝම් එක හරියටම පුරවගත්තා නම් ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ පල්ලෙහා තියෙන Launch my Fundraiser කියන බටන් එක උඩ ප්‍රෙස් කරන එක. දැන් ඔයා හරියටම මේ වැඩ ටික කරලා පේජ් එක සබ්මිට් කරා නම් මෙන්න මේ වගේ මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ගොඩක් කට්ටියට මේක හරියටම ඉංග්‍රීසි වලින් කරගන්න තේරෙන්නේ නැති නිසා ඒගොල්ලොන්ට උදව් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාටත් පේඩ් මෙම්බර් කෙනෙක් විදිහට මාව පෞද්ගලිකව සම්බන්ධ කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ Google search engine එකට ඇවිල්ලා සක්කරයා Patreon කියලා සර්ච් කරන එක. දැන් මේ උඩින්ම ඇවිල්ලා තියෙන Patreon link එක උඩ ප්‍රෙස් කරලා මගේ සක්කරයා Patreon page එකට ඇවිල්ලා join button එක උඩ ප්‍රෙස් කරලා continue with Google button එක උඩ ප්‍රෙස් කරලා ඔයා කැමති Google account එකකින් ලොග් වෙලා මේ විදිහට කාඩ් ඩීටේල්ස් ටික දීලා ජොයින් වෙන්න පුළුවන්. මේ අවස්ථාව තියෙන්නේ සීමිත පිරිසකට විතරක් නිසා ඔයත් ජොයින් වෙලා බලන්න. දැන් මම ඔයාට පෙන්නන්නම් හදිස්සියකට සල්ලි හොයාගන්න හැටි. ඔන්න ඉතින් ඊට කලින් මගේ අලුත්ම කමියුනිටි එකට එකතු වෙන්න ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ පල්ලෙහාට ඇවිල්ලා මේ උඩින්ම පින් කරලා තියෙන කමෙන්ට් එකේ තියෙන සුරපුරය කියන චැනල් එක උඩ මේ විදියට ප්‍රෙස් කරන එක. දැන් මේ සුරපුරය චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා ආයෙමත් මේ වීඩියෝ එකට ඇවිල්ලා මේ තියෙන ඉතුරු චැනල් ටිකත් හරියටම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම සක්කරයාගේ අලුත්ම රහස දැනගන්න මේ වීඩියෝ එක උඩ ප්‍රෙස් කරන්න..